Hikvision Sri Lanka official YouTube channel එකට ඔයාලා හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. මගේ නම යසන්ත. ඉතින් අද ඔයාලා හැමෝට අපි ඇවිල්ලා ඉන්නේ අපේ තාක්ෂණික කෙටි වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් අරගෙන. ඉතින් මුලින්ම අපි කතා කරන්න යන්නේ අපේ ගොඩක් ජනප්‍රිය software එකක් වෙන iVMS 4200 ගැන. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව වීඩියෝ එකට යමු. හරි. අපි එනම් මුලින්ම බලමු iVMS 4200 කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මේ සඳහා ඔයාලට ඕනම වෙබ් බ්‍රවුසර් එකක් පාවිච්චි කරලා hikvision.com/en කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. en කියන එක ඉතා වැදගත්. en කියන්නේ ශ්‍රී ලංකාවට අදාළ වෙබ්සයිට් එක. ඊළඟට ඔයාලට පුළුවන් දකුණු පැත්තේ කෙළවරේ තියෙන සර්ච් බාර් එකේ iVMS කියලා ටයිප් කරලා සර්ච් කරන්න. මෙහෙම සර්ච් කරාම එන රිසල්ට්ස් වලින් iVMS 4200 series කියලා තියෙන link එක උඩ ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ load වෙන page එකේ පහළටම scroll කරලා software download යටතේ තියෙන iVMS 4200 series කියන එක උඩ ඔයාලා ක්ලික් කරන්න ඕනේ. හරි. දැන් ඔයාලට පේනවා software download යටතේ option තුනක් දීලා තියෙනවා. අපි දකුණු පැත්තේ කෙළවරේ option එක බැලුවොත් එහෙම iVMS 4200 Mac කියන්නේ ඔයා Mac OS පාවිච්චි කරනවා නම් ඒකට download කරගන්න අවශ්‍ය එක. ඒ වගේම Windows පාවිච්චි කරනවා නම් ඔයාට වම් පැත්තේ තියෙන iVMS 4200 හරි iVMS 4200 AC හරි download කරන්න පුළුවන්. හැබැයි අපි recommend කරන්නේ ඕනම project එකකට iVMS 4200 කියන version එක download කරන්න කියලා. එහෙනම් මම iVMS 4200 version එක download කරගන්නවා. ඊට පස්සේ file එක සම්පූර්ණ download වුණාට පස්සේ මම download වෙච්ච file එක උඩ click කරලා setup එක open කරගන්නවා. ඊළඟට මම license agreement එකට ඉස්සරහින් ටික් එකක් දාලා next කරනවා. ඊළඟට අවශ්‍යතාවය අනුව ඔයාලට program එකේ අවශ්‍ය module ටික enable කරගන්න පුළුවන්. මම මෙතනදී සියලුම modules ටික enable කරගෙන install කියන එක උඩ click කරනවා. දැන් ඔයාලට software එක වගේ පරිගණකේ install වෙන විදිය බලා ගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම installation එක complete වුණාට පස්සේ ඔයාලට පුළුවන් finish කියන එක උඩ click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් open වෙන windows වලින් allow access කියන එක උඩ click කරන්න. මේකෙන් වෙන්නේ firewall එක හරහා iVMS 4200 software එකට communicate කරන්න අවකාශය සැලසෙන එක. ඉතින් device වලට මේ iVMS 4200 software එකත් එක්ක communicate කරන්න අවශ්‍ය නම් ඔයා මේ permission allow කරන එක අනිවාර්යයෙන්ම වැදගත්. ඊළඟට ඔයාට පෙනේ upgrade detection වලට window එකක් open වෙලා තියෙනවා. ඉතින් ඔයාට automatic software update එක check කරගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙතනදී enable කරන්න. එහෙම අවශ්‍ය නැත්නම් ඔයාට පුළුවන් disable කරන්න. ඊළඟට open වෙන window එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ admin user සහ password එක configure කරන්න. මෙතනදී යටින් තියෙන auto login කියලා option එකක්. ඔයාට නැවත login වෙන හැම වාරයකම password එක enter කරන්න අවශ්‍ය නැත්නම් ඒ කියන්නේ තනි පුද්ගලයෙක් විතරක් නම් මේ software එක පාවිච්චි කරන ගොඩක් වෙලාවට මේක සුදුසුයි. ඔයාට auto login කියන එක ටික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් පුද්ගලයන් කීප දෙනෙක් මේ software එක පාවිච්චි කරනවා නම් auto login enable කරන එක අපි recommend කරන්නේ නැහැ. password details ටික සාර්ථකව enter කරාට පස්සේ ඔයාලට පුළුවන් යට තියෙන login කියන බටන් එක උඩ click කරන්න. එහෙම කරාට පස්සේ ඔයාලට මේ password protection කියන option එක පෙන්නයි. මේ option එක තියෙන්නේ ඔයාට වැරදිලා හරි ඔයා set කරන password එක අමතක වුණොත් එහෙම නැවතත් එය recover කරගන්න. එතකොට මේ සඳහා ඔයා විතරක් උත්තර දන්න ප්‍රශ්න තුනක් ඔයාලට මෙතනින් තෝරා අරගෙන ඒකට අදාළ උත්තර තුන ඔයාලට ලබා දෙන්න පුළුවන්. යම්කිසි අවස්ථාවකින් ඔයාට password එක අමතක වුණොත් එහෙම මේ ප්‍රශ්න වලට උත්තර ලබා දීලා ඔයාට account එක reset කරගන්න හැකියාව තියෙනවා. මේ විස්තර ටික සම්පූර්ණයෙන් fill කරාට පස්සේ ඔයාට පුළුවන් යට තියෙන login එක උඩ click කරන්න. ඊළඟට ඔයාට මේ screen එකේ පේන විදිහට software එක open වෙවි. ඉතින් මුලින්ම ඔයාට බලා ගන්න ලැබෙන්නේ මේ software එකේ home screen එක. වම් අත පැත්තෙන් ඔයාලට පේන්නේ මේ software එකේ තියෙන modules. දකුණු අත පැත්තෙන් ඔයාලට පේනවා මේක maintenance management වලට තියෙන shortcuts සහ operation wizards වලට තියෙන shortcuts. ඉතින් මේ modules සහ shortcut ගැන විස්තර in detail අපේ එන videos වලින් ඉස්සරහට අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ නිමා කරන්න කලින් අපි තා කෙටියෙන් බලමු කොහොමද මේ software එකට Hikvision device එකක් add කරගන්න කියලා. ඔයාලට පුළුවන් මුලින්ම දකුණු අත පැත්තේ maintenance and management යටතේ තියෙන device management කියන කොටසට යන්න. ඉතින් ඔයාලට පේනවා මේ open වෙච්ච interface එකේ උඩම තියෙනවා add කියලා බටන් එකක්. ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ වෙනකොට ඔයාගේ device එක activate කරලා network එකට add කරලා තියෙනවා සහ ඔයා device එකේ IP address එක දන්නවනම්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් online device කියන option එක පාවිච්චි කරලා දැනට ඔයාගේ network එකේ online තියෙන හැම device එකක්ම ඒ හරහා බලා ගන්න. මෙතනින් සඳහන් කරන්න ඕනේ මේ online device ගියාට පස්සේ device ටික online පෙන්වන්නේ ඔයාගේ device එක සහ මේ iVMS install කරපු computer එක flat network එකක තියෙනවා නම් විතරයි. එහෙම නැතුව ඔයා මේක gateway එකක් හරහා එහෙම නැත්නම් VLAN එකක් හරහා සම්බන්ධ කරලා තියෙනවා නම් මේ අවස්ථාවේදී ඔයාට ඒක online device එක විදිහට බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා අලුත්ම environment එකක් inactive තියෙන environment එකක් මම add කරලා තියෙනවා මේ වෙලාවේදී මගේ network එකට. ඔයාලට online device වල එක පේනවා.
ඉතින් මම මේකෙදී NVR එක සිලෙක්ට් කරලා මුලින්ම ඇක්ටිවේට් කියන බටන් එක සිලෙක්ට් කරනවා. මෙහෙම සිලෙක්ට් කරාට පස්සේ ස්ක්‍රීන් එකේ පේනවා වගේ වාට පුළුවන් කැමති පාස්වර්ඩ් එකක් දීලා මේ ඩිවයිස් එක මුලින්ම ඇක්ටිවේට් කරගන්න. ඉතින් මුලින්ම එහෙම ඩිවයිස් එක ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාට එනවා මැසේජ් එකක් මේක NVR එකක් නිසා මේකේ පාස්වර්ඩ් රිකවරි ඔප්ෂන් එකක් සෙට් කරන්නද කියලා. ඉතින් මෙතනදී ඔයාට OK කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතනදී ඔයාට ක්‍රම 3ක් දීලා තියෙනවා. ඒ තුනෙන් එකකට ඔයාට පාස්වර්ඩ් රිකවරි එක සෙට් කරන්න පුළුවන්. security questions answer කරලා එහෙම නැත්නම් GUID ෆයිල් එකක් එක්ස්පෝර්ට් කරලා රීසෙට් කරන්න ඕන නම් මේක ඉම්පෝර්ට් කරලා නැත්නම් ඔයාට access තියෙන email එකක් දීලා ඒ email එක පාවිච්චි කරලා හරි ඔයාට පුළුවන්කම තියෙනවා යම් අවස්ථාවක මේ NVR එකේ password එක අමතක වුණොත් ඔයාට මේක self reset කරගන්න. ඉතින් මම මෙතනදී security question කියන option එක පාවිච්චි කරලා මේක configure කරනවා. දැන් ඔයාලට පේනවා NVR එක activate වෙලා ඉවරයි. ඊළඟට ඔයාලට පුළුවන් මේ tool එකේ තියෙන shortcut එක පාවිච්චි කරලා NVR එකේ network information නැත්නම් IP address එක gateway එක වගේ දේවල් ඔයාට ගැලපෙන ආකාරයට වෙනස් කරගන්න. ඉතින් මම මෙතනදී gateway එක විතරක් මට අවශ්‍ය පරිදි update කරගන්නවා. අනිත් IP address එක මම ඒක ආකාරයෙන්ම තියාගන්නවා. අවශ්‍ය පරිදි detail enter කරගත්තට පස්සේ ඔයාට පුළුවන් device එක activate කරද්දී enter කරපු password එකම නැවත enter කරලා ඒ details ටික save කරගන්න. ඊළඟට අවසාන වශයෙන් ඔයාට පුළුවන් device එක select කරලා යට තියෙන add button එක උඩ click කරලා device එකට කැමති නමක් device එකේ username එක සහ password එක enter කරලා මේ device එක iVMS 4200 software එකට add කරගන්න. මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාට device එකේ වෙලාව හරි ගස්සන්න ඕන නම් ඔයාට පුළුවන් synchronize time කියන උඩ ටික් එකක් දාන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම මේ import to group කියන තැනත් ටික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට device එක iVMS 4200 software එකට add කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේ device එක online ඇවිත් තියෙන ආකාරය. ඒක වම් අත පැත්තේ group කියන කොටසට ඔයාලට ගිහලා බලන්න පුළුවන් මේ device එකේ නමින් group එකක් ඔයාලට හැදිලා තියෙනවද කියලා. මොකද iVMS 4200 software එකට device එකක් add කරනකොට ඒ device එකේ තියෙන resources අපිට camera එකක් වෙන්න පුළුවන්, alarm input එකක් වෙන්න පුළුවන්, නැත්නම් access control එකක door lock එක වෙන්න පුළුවන්. ඒවා resource group එකකට add වෙනවා. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම resource group එක create වෙන්න ඕනේ. එහෙම create උනේ නැත්නම් ඔයාට මේ software එකේදී මේ resources configure කරන හැකියාව නැති වෙනවා. සමහර වෙලාවට device එක add කරනකොට ඔයා enter කරපු password එක වැරදුනොත් එහෙම නැත්නම් device එක offline වෙලා තිබ්බොත් එහෙම මේ group එක හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් මේ group කීයකට ඇවිල්ලා create group by device name කියන option එකෙන් ඔයාගේ device එක තෝරලා නැවත මේකට group එක create කරගන්න. හරි. අපි අද වීඩියෝ එකෙන් බැලුවේ iVMS 4200 කොහොමද ඔයාගේ පරිගණක ස්ථාපනය කරගන්නේ සහ ඒ software එකේ මූලික overview එක ගැන. ඉතින් අපි ඉදිරියේ එන කෙටි වීඩියෝ වලින් මේ software එක පාවිච්චි කරලා ඔයාලට කරන්න පුළුවන් දේවල් ගැනත් දීර්ඝ වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් නැවත මේ වගේ කෙටි වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම ආයුබෝවන්.